Hi guys, welcome to my YouTube channel. මේ මගේ පළවෙනි වොයිස් කරන ව්ලොග් එක. ඒ නිසා මිස්ටේක් වලට සොරි. ඒ වගේම ඔයගොල්ලෝ මං ගැන දන්නේ නැත්නම් මං ලංකාවේ තියෙන එයාලයින් එක කැබින් ක්‍රූ මෙම්බර් කෙනෙක්. ඉතින් මේ ව්ලොග් එකෙන් මං ගේන්නේ අද දවස ඇතුළත මං මොනවද කරන්නේ කියලා. මං මේ ෆ්ලයිට් එකේ ඔපරේටිං ආව නිසා මට මුකුත් වීඩියෝස් මුකුත් ගන්න විදිහක් නෑ. හැබැයි ඊට පස්සේ මගේ හොටෙල් රූම් එකේ ඉඳලා වීඩියෝස් ඔයගොල්ලන්ට තියෙනවා. මේ ෆ්ලයිට් එක රෑ ලෑන්ඩ් කරපු නිසා අපි හොටෙල් එකට ඇවිල්ලා හොඳට වොෂ් එකක් දාගෙන මීල් එකකුත් අරගෙන ඊට පස්සේ පොඩ්ඩක් නිදාගත්තා. පොඩි නැප් එකකින් පස්සේ පහුවෙනිදා උදේ මම තීරණය කරා පොඩ්ඩක් තනියම එළියට ගිහිල්ලා මොන හරි පොඩ්ඩක් ෂොප් කරලා ඊට පස්සේ මොකද ආයේ අපිට 24 hours තිබුණේ ඔතන ඉන්න. අපිට ලේ ඕවර් එක තිබුණේ 24 hours නිසා අපි පොඩ්ඩක් චිල් එකේ ඇවිදලා කරලා පොඩි පොඩි ඒවා ටිකක් ගෙදර අයටත් අරගෙන ආයෙ ඉතින් හොටෙල් එකට ඇවිල්ලා ලන්ච් උත් අරගෙන පොඩි නැප් එකක් දාලා ලෑස්ති වුණා ඉතින් ෆ්ලයිට් එකට යන්න. හැබැයි ඒකෙන් මට ඉන්න තිබ්බේ පැසෙන්ජර් විදියට. ඒ කියන්නේ ඔපරේටිං නෙවෙයි හැබැයි ඩෙඩ් හෙඩින් විදියට පැසෙන්ජර් විදියට අපි ලංකාවට එනවා. එහෙනම් ඉතින් අපි ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙමු. See you, bye bye.